අයිබෝවන් කොහොමද ඉතින් ඔයාලා ඔක්කොම හොඳින් ඉන්නව නේද? ඔන්න අද වීඩියෝ එකේ මම කතා කරන්නේ oily skin එක ගැන. oily skin එක ගැන මේකට කරන්න ඕන treatments ගැන, ඒකට පාවිච්චි කරන්න ඕනේ DIY හදාගන්න පුළුවන් cream එකක් ගැන, face wash එකක් ගැන අද අපි කතා කරමු. oily skin එකක් තියෙන එක ගැන ගොඩක් අය එච්චර කැමති නැහැනේ. ඒගොල්ලෝ කියන්නේ අනේ මගේ මූණ තෙල් බේරෙනවා හරි කරදරේ කියලා. නමුත් තරුණ බව ගොඩාක් කාලයක් රැඳිලා පවතින මේ oily skin එකේ ලේසියෙන් වයසට යන නැති skin එකක් තමයි oily skin එක කියලා කියන්නේ. ඉතින් ඒක හරියට treat කරලා පවත්වාගෙන යනවා නම් ඒකේ ගැටලු ඇති වෙන්නේ නැහැ ගොඩක් වෙලාවට. ඉතින් මම අද ඔයාලට මම දන්න දේවල් කියලා දෙන්නම් කොහොමද ඒක රැක බලාගන්නේ කියලා. oily skin එකේ විශේෂයෙන්ම මේ කම්බුල් ආශ්‍රිතව මෙතන මේ හරියේ ගොඩක් වෙලාවකට ලොකු pimples වගේ acnes එන්න බලනවා. ඉතින් ඒ තත්ත්වය සමහරුන්ට ගොඩක් එක අමාරුයි, සමහරුන්ගේ අර ලොකු ගෙඩි වගේ වෙන්න pimples එනවා. ඉතින් ඒකින් අර වේදනාව වෙනවා. එතන ගියාම රත් වෙලා මොන එක කරදරයක්. ඉතින් මම ඔයගලන්ට කියලා දෙන්නම් මොන වගේ දේවල්ද කරන්න ඕනේ කියලා. විශේෂයෙන්ම උදේට face wash එකක් ගැන මම කියලා දෙන්නම්කෝ. මේක oily skin එකක් තියෙන කෙනෙක්ට මේක ඕනම skin එකක් තියෙන කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන් natural ඒ කියන්නේ face wash මේක powder එකක්, dry powder එකක්. කොහොමද දන්නවද හදාගන්නේ? මේක හදාගන්න අපිට අවශ්‍ය වෙනවා කස්තුරි කහ අපි ග්‍රෑම් 50 ගමු. හරිද? එතකොට ඔයගලන්ට මේක ග්‍රෑම් 150ක් වෙනවා. මේක සම්පූර්ණ වෙද්දී සාමාන්‍ය ග්‍රෑම් 150ක් කියන්නේ මාසයකටත් වැඩිය ඇති වෙනවා මේක. කස්තුරි කහ ග්‍රෑම් 50යි. වෙනවල් ගැට ග්‍රෑම් 50යි. ඒ වගේම සුදු හඳුන් ග්‍රෑම් 50යි. ඒ තුන හොඳටම ඇති. ඉතින් ඒ තුන ඔයගොල්ලෝ හොඳ පිරිසිදු වියලි භාජනයකට එකතු කරගන්න. මේ තුනම හොඳට කලවම් කරගන්න. තුනම කලවම් වෙන විදිහට හොඳට මික්ස් කරගන්න. මික්ස් කරලා ඔයාට පුළුවන් පරණ ඉවර වෙච්ච powder tin තියෙන powder අර මෙහෙම වැටෙන විදියට ඒ කියන්නේ අවශ්‍ය ප්‍රමාණය ගන්න පුළුවන් විදියට නැත්නම් අත දාලා ගත්තොත් මේකේ බැක්ටීරියා වර්ධනය වෙලා සමහරට පුස් ගන්න බලනවා. මොකද අපි මේක bathroom එකේනේ තියන්නේ. ඒ හින්දා අර ඉවර වෙච්ච powder භාජනයකට දාගන්න. එතකොට ලේසියෙන් මෙහෙම කරාම ගන්න Tamanට අවශ්‍ය ප්‍රමාණය. මූණ ඉස්සලම ඔයගොල්ලෝ මූණ ටිකක් හොදලා ඔයාගේ face wash එකකින් හරි ඔයා දැනට පාවිච්චි කරන එකකින් මූණ හොඳට clean කරලා ඊට පස්සේ පුළුවන් තෙත තියෙන මූණේ අර මං කියපු හදපු powder එක මෙහෙම දාලා චුට්ටක් අරගෙන මෙහෙම කලවම් කරලා අතේ දැන් වතුර තියෙනවනේ මම කලවම් කරලා හොඳට මූණේ ගන්න. ගාලා ටික වෙලාවක් පුළුවන් නම් විනාඩි 10ක් විතර පුළුවන් නම් ගොඩාක් හොඳයි. මේක විනාඩි 5ක් හරි ඔයාට පුළුවන් වෙලා ඉන්නකෝ ඉඳලා සාමාන්‍ය වතුරෙන් හොදලා දාන්න. කිසිම දෙයක් ඒ කියන්නේ වෙන කිසිම දෙයකින් ඒක වෙන හොදන්න එපා. ඒ හොඳටම ඇති සාමාන්‍ය වතුරෙන් හොදලා දාන්න. හරිද? එතකොට මොකද ඒකේ අර ඖෂධීය ගුණ මූණේ රැඳෙන්න ඕනේ. මේක කාලයක් කරනකොට ඔයාට pimples තියෙන ගතිය අඩු වෙනවා, ගොඩක් අඩු වෙලා යනවා. මූණේ ලස්සන වෙනවා, මූණේ පැහැපත් බව වැඩි වෙනවා. කියන්නේ මූණේ ලස්සන පාටක් වගේ තියෙන පාට ඉස්මතු වෙනවා. ඒ වගේම ස්කින් එක ග්ලෝ වෙනවා. පැහැපත් වෙනවා කියන්නේ ඒකට තමයි ටිකක් සුදු වෙන්නත් බලනවා. නැවතත් කුරුලෑ කැලලි එකතු වෙන්නේ නැහැ මූණේ. කළු ලප එන්නේ නැහැ. එතනින් ගියාම හොඳ තත්ත්වෙන් පවත්වාගෙන යන්න පුළුවන්. මේක හරිම හොඳ මේ පිළියමක් තමයි. මේක අනිත් ස්කින් එක තියෙන අයටත් පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන් මම මේක කියන්නේ oily skin එකක් තියෙන අයට මේ powder එක ඕනම කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. මේක මම පාවිච්චි කරපු powder එකක්. ඒ හින්දා මම මීට අවුරුදු 2කට විතර කලිනුත් වීඩියෝ එක මම මේ ගැන සඳහනක් කරලා තියෙනවා. ගොඩක් අය මම හිතන්නේ ඒක හදන්න ඇති dry face wash එක. ඉතින් powder එක ඉතින් ඒ ප්‍රතිඵල ගත්තව ඇති ඉන්නවනම් තවත් ඉන්නවනම් කමෙන්ට් කරන්න පල්ලෙහෙන්. ඉතින් මේ විදිහට හදාගන්න. හරිද? ඔන්න මම දැන් face wash එක ගැන කිව්වා. හරිද? DIY cream එකක් කියලා දෙන්නම්. මේක ඔයගලන්ට උදේ හවස පාවිච්චි කරන්න පුළුවන්. DIY cream එක මම හදලා පෙන්නන්නේ නැහැ. මොකද මට ඒක හදලා තේරුමක් නැහැ. මොකද මගේ oily skin එක නෙමෙයි මට තියෙන්නේ
dry to normal skin එකක්. ඒ කියන්නේ සමහර වෙලාවට dry වෙනවා, සමහර වෙලාවට normal වෙනවා. අධික sensitive මගේ skin එක. ඉතින් ඔය combination එකක් තමයි තියෙන්නේ. එක එක කාලෙන් කාලට අපි හැමෝගෙම හැම එහෙම තමයි. ඉතින් මම අද ඔයගලන්ට කියලා දෙන්නම්. ඒ හින්දා මම හදන්නේ නැහැ පෙන්නන්න. හොඳට අහගන්න කොහොමද හදන්නේ කියලා. මොකද මම ක්‍රීම් වර්ග හදන හැටි ඔයගලන්ට කියලා දීලා තියෙනවා. ඉතින් ඒ විදිහට මේකත් හදාගන්න. රත් හඳුන් සිංහල ආයුර්වේද බෙහෙත් බඩු කඩේකට ගියාම ඔයගලන්ට රත් හඳුන් ගන්න පුළුවන්. රත් හඳුන් එකේ ඒ කියන්නේ විශ්වාසවන්ත තැනකින් ගන්න. සමහර ඒ කියන්නේ දැන් ওই බෙහෙත් බඩු උනත් ආර්ථික ලාභ තකයි කියන්නේ විකුණන්නම බලාගෙන සමහරව ඒ කියන්නේ ඒකේ හරි දේවල් ගන්න දෙන්නේ නැහැ. ඒ කියන්නේ සමහර කියන්නේ ඒකේ ඖෂධීය ගුණ නැති ඒවත් තියෙනවා කලවම් කළා වගේ. ඒ හින්දා විශ්වාසවන්ත තැනකින් ලබා ගන්න මේ බෙහෙත් ඖෂධ ගන්නකොට. හරිද? මේක කියන්නේ මේක වැදගත් වෙන හින්දා මොකද මේකේ කියන්නේ බාල දෙයක් ගත්තොත් ඒක අපි බලාපොරොත්තු වෙන ප්‍රතිඵල එන්නේ නැහනේ. ඒ හින්දා හරිද? රත් හඳුන් අරගෙන මේස හැන්දක් ගන්න. හරි? රත් හඳුන් මේස හැන්දක් භාජනයකට දාලා ඒකට දෙහිස්ම හැඳි දෙකක් විතර දාන්න. දාලා ඒක හොඳට කලවම් කරන්න. කලවම් කරලා විනාඩි 10ක් විතර ඒක පැත්තකින් තියන්න. මේ රත් හඳුන් එකේ දෙහිස්මේ කලවම් වෙලා ඒක සංයෝගය හැදෙන්න ඕනේ. හරි? ඊට පස්සේ ඒක ටිකක් ඒක අර පෙඟෙන්න වගේ තියන්න ඕනේ. ඔයාට ඕනනම් රෝස් වෝටර් ටිකක් උනත් දාන්න පුළුවන්. ඒකේ පේස්ට් එක ටිකක් thickness එක වැඩි වුණා නම් එහෙම දාලා පැත්තකට කරලා තියන්න විනාඩි 10ක්. ඕකේ. ඊට පස්සේ අපි ගන්න ඕනේ ඇලෝ වෙරා ජෙල් එක. ක්‍රීම් එක ගොඩක් කල් තියාගන්න ඕනේ නම් ඇලෝ වෙරා ජෙල් එක ගන්න. ඒ කියන්නේ 90ක් 92ක් 98ක් කිලෝ තියෙන natural කියලා ඇලෝ වෙරා ජෙල් එක. ඉතින් ඒ වගේ ඔයා කැමති එකක් ගන්න. ඒක මට කියන්න බෑ. ඒක ඔයා කැමති එකක් ගන්න. මගේ මම හදන වීඩියෝස් වල ඒ කියන්නේ ඇලෝ වෙරා ජෙල් සමහර වෙලාවට මම description box එකේ දාලා තිනවා. ඒවා online ගන්න දේවල් ඒවා හැමෝටම ඉතින් සමහර වෙලාවට ගෙන්න ගන්න මේ අපහසුතාවයක් තියෙනවා හින්දා ඔයා කැමති එකක් ගන්න. හරිද? ඉතින් පිරිසිදු භාජනයක් ගන්න. මේ හැම දෙයකටම පිරිසිදු භාජනයක් ඕනේ. පිරිසිදු භාජනයක් අරගෙන ඇලෝ වෙරා ජෙල් එකෙන් මේස හැඳි දෙකක් දානවා. ඕකේ. දෙකක් දාලා ඒකට අපි දානවා පිරිසිදු කොහොඹ තෙල්. පිරිසිදු කොහොඹ තෙල්. මේක මම සාමාන්‍යයෙන් ක්‍රීම් හදන්න පාවිච්චි කරන නීම් ඔයිල් එක. කොහොඹ තෙල් වලට කියන්නේ නීම් ඔයිල් එක කියලා. මේක බයෝ එක. මේක මම මෙහෙන් ගෙන්න ගන්න එක. මේ ඉතාලිය ඇතුළේදී හදන එකක්. මේක හරි ඒ කියන්නේ හොඳට 100%ක් විශ්වාසවන්තයි. ඉතින් ඒක නීම් ඔයිල් එකෙන් අපි දානවා drops 5ක් 6ක් විතර. සමහර වෙලාවට නීම් ඔයිල් එක ටිකක් සුවඳ ඔයගලන්ට අමාරු වෙන්න පුළුවන්. ඉතින් දන්නවනේ කොහොමද තෙල් සාමාන්‍යයෙන් ටිකක් ගඳයි. ඇත්තම කියනවා නම්. දැන් මේකෙත් එහෙම තමයි ටිකක් අර එච්චර මේ ප්‍රසන්න නැහැ. ඉතින් බින්දු කීපයක් දාගන්න. හරි. ඒ දාගෙන කොමාරිකා එක ජෙල් එක හොඳට කලවම් කරන්න. මේ නීම් ඔයිල් එකයි කොමාරිකා ජෙල් එක හොඳට මික්ස් වෙන්න ඕනේ. එතකොට ඔයාලට පුළුවන් තව ආගාව තියෙනවනේ ටී ට්‍රී ඔයිල් එක තියෙන්නේ. ටී ට්‍රී ඔයිල් එකනොත් පොඩ්ඩක් දාන්න පුළුවන් 0.4ක්. මේ ඔයිල්ස් වර්ග දෙකෙන් ඔයාගේ මේ ස්කින් එක ගොඩක් සුවපත් වෙනවා. හරිද? එතකොට ඒ කියන්නේ දැන් මේ ඔයාගේ කුරුලෑ ගොඩක් තියෙන ස්කින් එකක් වෙනවනේ වැඩි හරියක් ඔයිලි ස්කින් එක. එතකොට මේ කුරුලෑ වලට කුරුලෑ ආසාදන වෙලා තියෙන මේ ආසාදන සුවපත් වෙනවා. හරි. එතකොට නැවත කුරුලෑම වළක්වනවා. ඉතින් ඔය වගේ දේවල් වෙනවා. ඉතින් මේ දෙක හොඳට කලවම් කරන්න ඕනේ. ඔයිල්ස් වර්ග දෙක දාලා කලවම් කරලා ඉවරලා දැන් අපි තියාගත්තනේ විනාඩි 10ක් අපේ අර රත් හඳුන් එකයි දහි එකයි ඒක පිරිසිදු රෙදි කඩකට දාලා ඒකේ යුෂ ටික විතරක් අපි වෙනම පෙරා ගන්න ඕනේ. හරිද? ඒකිනුත් තේ හැන්දක් වගේ අරගෙන යුෂ වලින් අරකට දාලා හොඳට කලවම් කරන්න ඕනේ. මේක ක්‍රීම් එක රතු පාට ක්‍රීම් එකක් බවට පත් වෙනවා. ඒ කියන්නේ අර රත් හඳුන් වල පාට තමයි එන්නේ ක්‍රීම් එකට. ඊට පස්සේ හොඳට කලවම් කරන්න. හොඳටම කලවම් කරගෙන විනාඩි 5ක් විතර අරගෙන කලවම් කරන්න. ඔයගලන්ට පුළුවන් නම් අර ඒකටම තියෙන එකක් තියෙනවා නම් මික්ස් කරන්න. ඒක වඩා හොඳයි. එහෙම නැත්නම් හැන්දකින් හොඳට අත
මං කළා මේ කලවම් කරගන්න. ඔන්න දැන් ක්‍රීම් එක හැදිලා ඉවරයි. හොඳ ලස්සන ක්‍රීම් එකක් එනවා රතු පාට. විශේෂයෙන්ම කියන්න ඕනේ රත් හඳුන් වලින් අපි නොදන්න ගොඩක් අය දන්නේ නැහැ ඒක. රත් හඳුන් වලින් ගොඩක් ස්කින් එක වයිට් වෙනවා. සුදු හඳුන් වලටත් වැඩිය රත් හඳුන් වල තියෙන වයිටනින් ඒජන්ට්. ඒ කියන්නේ සම සුදු කිරීමේ හැකියාවක් රත් හඳුන් වලට තියෙනවා. මේක මම ක්‍රීම් හදන්න කාලේ ඉගෙන ගත්ත දේවල් තමයි. මම ආයුර්වේද පංචකර්ම ඉන්ස්ටිටියුට් එකේ ඉගෙන ගත්තනේ ක්‍රීම් හදන්න කරන්න. එතකොට ඒකෙදි මම ඇත්තටම ඒ දවස්වල දැන් හිටියේ නෑ රත් හඳුන් වල මෙච්චර ඉෆෙක්ට් එකක් තියෙනවා කියලා. මොකද සාමාන්‍ය සුදු හඳුන් වෙනිවල්කට වගේ තමයි මම ගොඩාක්ම පාවිච්චි කරේ. අනිත් ඖෂධයි රත් හඳුන් මම දැනන් හිටියේ ගොඩක් වෙලාවට කුරුලෑ වලට ට්‍රීට්මන්ට් කරනවා. ඒ කියන්නේ කුරුලෑ වල අනිත් එක විෂ ශරීරයේ තියෙන විෂ ඉවත් කරන්න සර්ප දෂ්ටනයන් වලදී කියන්නේ ලොකු සර්පයන් දෂ්ටන කිරීම නෙමෙයි සාමාන්‍ය කෘමි දෂ්ටනයේදී ওই ගෝනුසු විසට ඒ වගේම පත් ඇවිසට ඒ වගේ දේවල් වලට ට්‍රීට් කරන දෙයක් විදිහට තමයි රත් හඳුන් ගැන මං එච්චරම දැනගෙන හිටියේ. ඉතින් ගොඩාක් දේවල් ඒකින් ඒ කෝස් එක කරද්දී දැනගත්තා. එතකොට දැන් ඒ දවස්වල වුණත් හොඳට අපි අහලා තියෙන දෙයක් මං හිතන විදිහට ඔයගොල්ලෝ දන්නවා ඇති. රත් හඳුන් කෑල්ලක් දෙහි ඇඹිලෙන් උරච්චි කරලා විස වගේ තියෙන තැන් වලට අපි ආලේප කරනවා. අපේ අම්මලා අපේ ආච්චිමලා ආලේප කරනවා. ඒ කියන්නේ පතෑයක් යවොත් එහෙම අනිවාර්යෙන් ලුණු ගෙඩියක් එහෙම පොඩි කරලා ගන්නවා. රතු ලුණු මම හිතන්නේ ඔයගොල්ලෝ දන්නවා. ඒ වගේම තමයි මේ රත් හඳුන් කියන්නේ. ඉතින් මේ රත් හඳුන් මේ ඔයගලන්ට මේ මම අලුත් දෙයක් තමයි කිව්වේ. රත් හඳුන් පැක් එක වගේ පාවිච්චි කරාම ස්කින් එක වයිට් වෙනවා. හැබැයි ගාපු ගමන් මුලින්ම ස්කින් එක රෝස පාට වෙනවා. ඊට පස්සේ ටිකක් කල් යනකොට ඒක අර කහටත් අල්ලනවා මූණට ටිකක්. නිකන් පින්කි වයිට් එකක් වගේ වෙන්නේ. හරි. දැන් හොඳට කලවම් කරලා දැන් ක්‍රීම් එක හදලා ඉවරයි. මේක පිරිසිදු කන්ටේනර් එක. විශේෂයෙන්ම හොඳයි ග්ලාස් එකක් ඒ කියන්නේ වීදුරු භාජනයක දාලා ඔයා අරන් තියාගන්න මේ ක්‍රීම් එක ඔයගොල්ලෝ ගෙදර ෆ්‍රිජ් එකේ දාලා පාවිච්චි කරන්න. මොකද මේක එළියේ තියන්න බෑ. සාමාන්‍යයෙන් මොකද අපි ඒකට පාවිච්චි කරනවනේ දෙහියුෂ. ඉතින් මේක නරක වෙන්න බලන්න පුළුවන්. ගොඩක් වෙලාවකට එහෙම වෙන්නේ නැහැ. සති දෙකක් විතර තියාගන්න පුළුවන් ඒ කොහොමද දාන හින්දා. නමුත් කෝකටත් හොඳයි ෆ්‍රිජ් එකේ දාලා පාවිච්චි කරන්න. ඒ වගේම ඔයාට පුළුවන් නම් මේකට ඇඟිල්ල දාලා ක්‍රීම් එක ගන්නවට වැඩිය චූටි මොකක් හරි හැන්දක් වගේ තියාගන්නවා නම් ක්‍රීම් එක ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන්. ක්‍රීම් එකට අර මේ බැක්ටීරියා වගේ යන්නේ නැහැ. ඔයාගේ අතේ තියෙන ඉතින් ඒ විදිහට ක්‍රීම් එක පාවිච්චි කරන්න පුළුවන්. දවසට දෙපාරක් විතර පාවිච්චි කරන්න පුළුවන්. හොඳට මූණ හොදලා අර ෆේස් වොෂ් එක පාවිච්චි කරලා මූණ හොදලා ඩ්‍රයි ෆේස් වොෂ් එක ඊට පස්සේ මේ ක්‍රීම් එක ආලේප කරන්න උදේ හවස. මේක ගාගෙන එළියට යන්න බෑ. මං අර කිව්වා වගේ කිය මේ සැර ගඳක් වගේ එන හින්දා මොකද කොහොම තෙල් වල ස්මෙල් එක එච්චර අපි කැමති නෑනේ. එහෙමයි. ඒ හින්දා ඔයාට පුළුවන් ඕන මේක අර ස්මෙල් එක නැති කරගන්න එසෙන්ෂල් ඔයිල් එක දාන්න. නමුත් කොහොම තෙල් එක්ක එසෙන්ෂල් ඔයිල් එක මික්ස් කරාම ඒකේ ලොකු සුවඳක් එන්නේ නැහැ. ඒක මික්ස් වෙලා ඒකත් ටිකක් අමුතු සුවඳක් වගේ තමයි එන්නේ. ඉතින් ගෙදරට මේක ඔයගොල්ලෝ තමන්ගේ වටින්නේ තමන්ගේ මේ අවශ්‍යතාවනේ හින්දා එහෙම පාවිච්චි කරන්න. ඊට පස්සේ ගොඩක් වෙලාවකට ඔයගොල්ලන් මේ වොෂ් දාන වෙලාවට පුළුවන් නම් අන්තිම වතුර බින්දු කීපයට දෙහි බින්දු ටිකක් එකතු කරලා සම්පූර්ණ මුල ඇඟම හෙදිලා යන විදිහට මේ වතුර එක නාන්න. හරි ඇඟ හොදන්න හරි ගොඩක් වෙලාවකට මේ පිම්පල්ස් එන ගතිය අඩු වෙනවා. අනිත් එක විශේෂයෙන්ම කියන්න ඕනේ ආහාර ගැන සැලකිලිමත් වෙන්න. තෙල් සහිත ආහාර ගන්න එපා. කටට රසයි තමයි. ඒ වුණාට තෙල් පාලනය කරන්න. ඒ වගේම පුළුවන් ඔයගලන්ට green tea පාවිච්චි කරන්න. green tea ගොඩක් හොඳයි මේ acnes තියෙන skin එකට. අනිත් එක green tea පාවිච්චි කරනකොට ගොඩක් වගේ හැම ලස්සන වෙනවා. අනිත් එක green tea වල antioxidant තියෙනවා. antioxidant වලින් කරන්නේ ඔව තවත් තරුණ කරනවා. ඉතින් ওই වගේ දේවල් තමයි. විශේෂයෙන්ම හොඳට එක්සර්සයිස් කරන්න. දාඩිය එළියට පිට වෙන විදිහට එක්සර්සයිස් කරන්න. හොඳට වැඩිපුර දාඩිය එළියට යන්න. ඒ හින්දා ඒකත් ගොඩක් ඉවහල් වෙනවා. ඔයාගේ මේ තෙල් ගතිය අඩු කරගන්න ස්කින් එකේ. ඒ වගේම ලුණු මිල තියෙන්නේ. ඔයාලා අම්මා දන්නේ නැත්නම් අම්මලාගෙන් හරි අහගන්න. ඇඟේ රුධිරය පිරිසිදු කරන්න මහඟු ඖෂධයක් තමයි ලුණු මිල කියන්නේ. මේක
මාසෙට දෙපාරක් විතර ව්‍යංජනයක් විදිහට හදලා කන්න. නැත්නම් ලුණු මිරිසක් කියන්නේ ලුණු මිරිසක් සම්බෝලයක් කියලා කියනවා. ඒ විදිහට හදලා කන්න. චූටි මේ පුංචි පෙත්තක් වගේ තියෙන එක කොලේ ඔයා දන්නේ නැත්නම් අම්මලගෙන් අහගන්න. ඉතින් ඒ විදිහට කැම පාලනය කරගන්න. හොඳ කැම ගන්න. ඒ වගේම විශේෂයෙන්ම කියන්න ඕනේ විටමින් C වැඩිපුර ගන්න. naturally ගන්න පුළුවන් විටමින් C වර්ග තියෙන්නේ දෙහි දොඩම් නාරං ඔයගොල්ලෝ මොන හරි බීම වර්ග විදියට හදලා බොන්න. ඔය ඇම්බරෙල්ලා වල වගේ ගොඩක් තියෙනවා, සියඹලා වල ගොඩක් තියෙනවා. ඉතින් ඒ වගේ තමන්ගේ එකතු කරගන්න ආහාර වේලට. අනිත් එක තමයි විශේෂයෙන්ම තෙල් සහිත සමේ ගොඩක් වෙලාවකට කුරුලෑ එනවනේ. නිතර දෙවෙලේ කුරුලෑ එන්න ගන්නවා. ඊට පස්සේ අපි මේ කුරුලෑව මෙහෙම අල්ලනවා. මොකද කුරුලෑවක් ආවම මේ අල්ලන්නේ නැතුව අත නිකම්ම යනවා. ඒක අපේ හිතලත් නෙමෙයි නිකම් ගිහිල්ලා මෙහෙම ඇල්ලෙනවනේ. එතකොට මේ අපේ අතේ තියෙන බැක්ටීරියා වර්ග මෙතනට ගිහිල්ලා මේක තවත් ආසාදනය වෙනවා. ඒක කරන්න එපා. ඒ ගැන හොඳට මතක තියාගන්න. මොකද ඊට පස්සේ අපි එහෙමත් වෙනවා. ඊට පස්සේ මේ අතේ මෙතන ගියාවිලා අපි තව තැනක මූණ ඇල්ලුවාම එතනත් ඔයාගේ කුරුලෑ එන්න බලනවා. ඉතින් ඒක කරන්න එපා. ගොඩක් වෙලාවට කුරුලෑ තියෙනවා නම් රෝස් වෝටර් තියෙන්නේ. රෝස් වෝටර් දෙහි බින්දු ටිකක් දාලා DIY ටෝනර් එකක් ගෙදර හදාගන්න. ගෙදර හදාගෙන ෆ්‍රිජ් එකේ දාලා තියාගන්න. දවස් 2-3කට වගේ හදාගෙන ඒක ටෝනර් එකක් විදිහට යූස් කරන්න. ගොඩක් වෙලාවට මේ තත්ත්වයන් පහ වෙලා යනවා. ඉතින් ඔය වගේ දේවල් තමයි කියන්න තියෙන්නේ ඇක්නිස් තියෙන ස්කින් එකට. ඒ කියන්නේ ඔයිලි ස්කින් එකට. ඉතින් මම හිතන්නේ මං උත්තරයක් දෙන්න නැති කියලා හොඳ ඔයගලන්ට සාර්ථක උත්තරයක් මේක කරලා බලන්න අනිවාර්යෙන් හරියනවා. විශේෂයෙන්ම මේ නංගිලා ගොඩක් අහලා තිබ්බා. මොකද හෝමෝන් වල බලපෑම තියෙනවා. ඒ කියන්නේ අවුරුදු ඒ කියන්නේ වැඩි වියට පත් වුණාට පස්සේ විශේෂයෙන් ගොඩක් ගෑන් ළමයින්ට පිරිමි ළමයින්ට මේ ඇක්නිස් තත්ත්වය ඇති වෙනවා. ඉතින් ඒ තත්ත්වය කාලයක් යනකොට මේක අඩු වෙලා යනවා. එතකොට මේ ට්‍රීට්මන්ට් එකත් හොඳයි. ඉතින් ඕක තමයි කියන්න තියෙන්නේ. කරලා බලන්න. අනිවාර්යයෙන්ම කරලා ඔයගොල්ලන්ගේ රිසල්ට් මේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න අනිත් අයටත් බලා ගන්න එක. හරි එහෙනම් ගිහින් එන්න. පරිස්සමෙන් ඉන්න.